යාළුවනේ, මම මගේ චැනල් එකට ඔයගොල්ලන්ව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. මේ තමයි ඇත්තෙන් ජිබිනර YouTube channel. මේ ඉන්නේ මගේ කුකුලයි කිකිලි. තව ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මෙතන මස් කොයිල් තාරාවියෙක් සහ බුරුම කිකිලියෙක් ඉන්නවා. ඔය මස් කොයිල් තාරාවේ අර මස් කොයිල් තාරාව. අර ඉන්නේ මගේ ෆාම් තාරාව දෙන්න යාළුවනේ. දැක්කා. යාළුවනේ, ඔයගොල්ලන්ට පුළුවන් නම් ලොකු උදව්වක් කරන්න. මෙන්න මේ මගේ කුකුලා ඉන්නවනේ. මේ කුකුලාගේ වර්ගය මොකද්ද කියලා හරියටම මට කියන්න පුළුවන්ද? කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට්ස් වලට දාන්න. මට ලොකු උදව්වක්. යාළුවනේ, මේ ඉන්නේ මගේ පොර කිකිළිය. මේ පැටවුනුත් ඉන්නවා පේනවා ඇති යාළුවන්ට. අර මස් අර තාරා පැටියෙක් ඉන්නවනේ යාළුවනේ. ඒ තමයි අර මස් කොයිල් තාරා පැටවුන්ගේ තාරාවන්ගේ තාරා පැටිය. මේ ඉන්නේ යාළුවනේ අර මං ඔයගොල්ලන්ගෙන් අර වර්ග අහපු කුකුලා. එන්නේ කුකුලයි ඒ පැටවු ටික යාළුවනේ. එනවා ඇතිනේ. මෙන්න මගේ අනිත් කුකුලා. මොකද්ද කියලා වර්ගය හරියටම දන්නේ නෑ යාළුවනේ මොකද්ද කියලා නෑ. යාළුවනේ. මේ ඉන්නේ මගේ බල්ලා. ටයිසන්. එන්නේ යාළුවනේ මගේ කුරුල්ලෝ ටික. ඔයාලන්ටම පේනවා ඇතිනේ. මට තියෙන්නේ යාළුවනේ මේ කුරුල්ලෝ විකුණනවා අපි. මම මේ කියන නම්බරයට ඕන කෝල් එකක් දීලා විස්තර දැනගන්න පුළුවන්. 076 7 803 103 නම්බරයට. ඔයගොල්ලෝ ගන්නවා නම් දැන්ම කතා කරන්න. ඒ වගේම මේ තව මාළුත් ඉන්නවා යාළුවනේ. පේනවනේ ඔයගොල්ලන්ට. මේ මාළුත් විකුණනවා යාළුවනේ. මේ එතන ඉන්න මාළු ටික පෙන්නන්න ගියේ පැයක්වත් විස්තර කරලා කියන්නේ. මං ඔයගොල්ලන්ට දැනට නම කියාගෙන යන්න. මේ ඉන්න හැකල්. මේ හැකල්. මේ රෙඩ් ටර්කොයිස්. මේ චෙකර් බෝඩ්. මේ පැන්තර. ගොඩක් ගොඩක් වර්ග ඉන්නවා යාළුවනේ. ඒත් මට දැන් විස්තර කරන්න බෑ මේක. මේවත් විකුණනවා යාළුවනේ. තව ගොඩක් ඉන්න මාළු. මම මේක ඔයාට ගන්න ඕන නම් මම මේ කියන නම්බරයට කෝල් එකක් ගන්න. 076 7 803 503. මේ මගේ පුංචි ගොවිපොළේ ඉන්න මාළු ටික. මේ පැත්තේ ඉන්න යාළුවෝ. යාළුවෝ තව දෙයක්. මම මේ මදුරු පණුවෙන් වලට ෆයිටර් ගෑනු සතෙකුයි ෆයිටර් එලිෆන්ට් මේල් එකකුයි ගෙනත් දාලා තියෙන්නේ. ඒකේ පණුවොත් නෑ, මදුරු පණුවොත් නෑ. ඒ වගේම බිත්තරයක් දාලා පැටවුනුත් ඉන්නවා යාළුවනේ. මේ තැන්ජි වෙන YouTube channel. මේ වීඩියෝ එක හොඳ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා තියාගන්න. මේ තැන්ජි වෙන YouTube channel. සතුන්ට ආදරය කරන ඔබ වෙනුවෙන් මේ වීඩියෝ එක ගෙනාවේ. දැක්කනේ යාළුවනේ..